හෙලෝ ගයිස්, කොහොමද ඔයාලට? ඉතින් ආදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඇත්තම කිව්වොත් මම YouTube channel එක පටන් ගත්තේ මේ ළඟදී. එතකොට මාව සබ්ස්ක්‍රයිබ් කරලා මට පුංචි උදව්වක් කරන්න. හරිද? මං ඉතින් ඔයාලට මේ වගේ පොඩි පොඩි වීඩියෝ ගේන්නම්. හවස මට කරන්න බැරි වෙච්ච වැඩ ටිකක්. ඒවා ඉතින් මං දැන් උදේ වරුවේ කරනවා. ඊයේ හවස මට මේ සේල්ස් වගයක් ලියන්න බැරි වෙලා තිබ්බා. ඒවා තමයි මේ ලියන්නේ. ෂොප් එක පාර අයිනේ තියෙන හින්දා වාහන සද්ද බද්ද චුට්ටක් වැඩි. ඒක හින්දා මං කියන එක ඔයාලට ඇහෙනවද දන්නෙත් නැහැ. හැබැයි මං හිතනවා ඔයාලට මගේ කටහඬ ඇහෙනවා ඇති කියලා. බලන්නකෝ ඒ අස්සේ මැස්සෙකුත් වැද දෙනවා ඇවිල්ලා. ඉතින් ඔයාලත් මේ මං වගේ හවසට කරන්න තියෙන වැඩ පහුවෙනිදාට කල් දාන්න නැතුව එදාට තියෙන වැඩ එදාටම කරලා ඉවර කරන්න ළමයි. ඉතින් මේ තියෙන්නේ ඊයේ හවස ආපු ඕඩර් එකක්. මේ ෂොප් එකේ බඩු ටිකක් ඉවර වෙගෙන යන හින්දා බඩු ඕඩර් කරා. ඉතින් මේවා ඇවිල්ලා එක එක ඒවා එක එක තැන්වල දාලා තියෙන්නේ. මං ඔයාලට පෙන්නන්නම් පිළිවෙලට තියලා ඒවා ගණන් ගහලා තියාගන්න හැටි. ඔයාලට මේ බඩු දැක්කහම මං මොකද්ද කරන ෂොප් එක කියලා පොඩ්ඩක් ගෙස් කරලා කියන්න පුළුවන් නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. දැන් මේ තියෙන්නේ මං බඩු ටික පිළිවෙලට අවුරගත්තා. එතකොට ගණන් ගන්න ලේසියිනේ. මේ සමහරක් ඒ වගේ නම් ගණන් ගහලා එන්නේ. ඩේවිඩ් පීරිස් එකෙන් එන බඩු වල ගණන් ගහලා එන්නේ. ඒවා වෙනස් කරන්නේ නෑ අපි ඒ විදිහටම තමයි කස්ටමර්ස්ලටත් දෙන්නේ. අනිත් බඩු වලට අපි ගණන් ගහනවා. ගොඩක් ගණන් නෙමෙයි, අපි සාධාරණ ගාණක් තමයි ගහන්නේ. මං වීඩියෝ එකේ අන්තිමේටම නම්බර් එකක් දාන්නම්. ඔයාලට පුළුවන් ඕන නම් අපෙන් බඩු ඕඩර් කරන්න. ඉතින් බලමු අපි මොකද වෙන්නේ කියලා. ඔන්න මං ගණන් ටික ගහගෙන ඉවරයි දැන්. දැන් තියෙන්නේ පිළිවෙලට තිබ්බ තැන් වලින් මේවා තියන්න. ඉතින් ගයිස් මේ තියෙන්නේ මං අර ගණන් ගහලා බඩු ටික ආය ස්ටොක් කරලා තියෙන හැටි. ඉතින් යාළුවනේ වීඩියෝ එක ඉවරයි, ගිහින් එන්නම්.